hot place. මම ලංකාවේ යන්න ආසම තැන. පුදුම තරම් සුන්දරත්වයකින් පිරිච්ච හරිම ලස්සන තැනක්. හරියට පාරාදීසයක් වගේ. ගෝනුන්ගෙන් පිරිච්ච ඇලදොල ගංගාවලින් වටවෙච්ච දියඇලි වලින් පිරිච්ච හරිම සුන්දර තැනක්. හිත නිවන තැනක්. ඕගොල්ලන් අනිවාර්යයෙන්ම යන්න ඕනි තැන. පරිසරයේ සුන්දරත්වය විඳලා පරිසරය ආරක්ෂා කරලා පරිස්සමෙන් ගෙදර එන්න. තවත් මිනි බ්ලොග් එකකින් හම්බ වෙමු.